සාධුකාර දිවරින් විහාරගෙට හෙළ රැපේ සඳ එළි අඳුරේ මං තාන දැන් මේ කනිසමෙන් නාඩි හිර වැටවි මං ගාලා බති එලි සමේ කාලා ගනි වැඳ ගනි වාරු දෙන්නේ අටවියේ ගෙවන්න මේ දෙවසර විෂය උතුරු භාරතීය අඩි තිබ්බේ තනියත විජරමේ දකුණට සීරියස් නම් උඹලට සෙල්ලමක් බං මට මේක ගේමක් නෑ සෝ රහතෙන් හොල්ලද්දි බස්නාහිර පටන් ගද්දි අපි තොපේ ෆෑන්ස්ලා සක්කිලි පුතු කොනෙන් තියාගන්න මට බැරි වුණා. අඩෝ උඹ රැප දීපන් මාසෙ ගානේ කෝබ්‍රා උඹට අත දුන්න කැරියා අන්තිම උඹ මට එන්න සතා වුණා. නිදාගෙන හිටියේ උඹේ අන්දෝනාව රිලීස් වෙද්දි ඇල්ලුවේ තනි ගේම හේවා යොන්න මොන පකුද පුකේ ගහගෙන ඩෙෆිනිෂන්ස් අන්ඩර් කිං වීව්ස් නැතුව සීක් වෙද්දි ඩීස් දෙන්නේ තොපි දේවල්. ඉන්ඩස්ට්‍රි ගොන හේටර්ස් මේ වස් කාලේ ඩිස් ගාලා හෙල්ල වෙන්න සිහසුන විරස වුණත් මූසිල පින් රැකි නෙද කීතෙද ගැව්වේ විපරීත මට වැඳ වුණුත් අද රුපු වෙලා ඔටුනට ගානක් නෑ ගිනි කාලා රැප මං උපදාලා රත්තරන් ඒ පද පෙළි ඔටුනු මං පොළවේ ගාලා මෙන්න මුන් ඩිස් ගාලා පුකේ මට හිනා ගියා කහින්න එපා හුත්තෝ මගේ ක්‍රවුඩ් එක වැඩි වෙලා. එදා ඉඳන් කොන්ද කෙලින් ඉන්ඩිපෙන්ඩන්ට් කෝබ්‍රා තටමන්නේ මාස ගණන් කොහමත් උඹ පහු කරා. කුණු කානුවේ සතා උඹ යට පන්තිය රැපා. මම ලැයිස්තුවේ උඩින් ඇති වන්නේ තනියම. උඹ සාධුකාර රස හැබැයි අස්සගිරි වස්සයි මතවාදී නෙවෙයි හැබැයි මගේ පාද වැන්දේ උඹයි මතධාරි කටි වාග් දාහක් රියල් ඉන්නේ සතයි හුත්තෝ සත්තා වෙන්න හදන්න එපා කෝබ්‍රා කොහමත් විස්සයි. රංගිරි වටුනට අඩි තියලා හුත්තෝ. අම්බෝ කෙලින් ගහ අම්බෝ කෙලින් ඒකද ඒකද ඒම් බොට් දාලා ගහන්නේ ඒම් බොට් ගහන්නේ ඒකද ඒ අම්බෝ බිය වෙලා අපේ රේත්. සාධුකාර දිවරින් විහාරගෙට හෙළ රැපේ සඳ එළි අඳුරේ මං තාන දැන් මේ කනිසමෙන් නාඩි හිර වැටවි මං ගාලා බති එලි සමේ කාලා ගනි වැඳ ගනි වාරු දෙන්නේ අටවියේ. සාධුකාර දිවරින් විහාරගෙට හෙළ රැපේ සඳ එළි අඳුරේ මං තාන දැන් මේ කනිසමෙන් නාඩි හිර වැටවි මං ගාලා බති එලි සමේ කාලා ගනි වැඳ ගනි වාරු දෙන්නේ අටවියේ.